තාත්තේ මම ශාලි. තාත්තේ තාත්තේ හංගුවේ නෑ තාත්තා. අක්කේ මේ මගේ තාත්තා. තාම පණ ටික තියෙනවා. වාරු වෙන්නම තිබුණු හයියම දෙයත් රස්නෙට දැනෙනවා. තැඹිලි කීයක් දන්නේ නෑ නේ? තැඹිලි ගෙඩියක්. තාත්තේ තාත්තේ මම ශාලි. තාත්තේ තාත්තට කොහොමද ඉතින්? අනේ තාත්තේ තාත්තට කොහොමද? මොකක් හරි වැරදීමක්ද රුවයට? තාත්තේ මේ කවුද මට මේ ඇයි තාත්තේ තාත්තා මාව ඉතාලියට ඇව්වේ ඊට පස්සේ මං මාර කට්ටක් කෑවේ තාත්තේ. ඊට පස්සේ මං ඉන්දියාවට ගිහලා ටොයිලට් පවා හේදුවා තාත්තේ. අදයි මම එළියට ආවේ. තාත්තට මතක නැද්ද තාත්තේ? මට වටපිටත් මේ ඉක්මන මිනිස්සු ඉන්නවා. අක්කේ මේ මගේ තාත්තා. කාර කතා කරන්නේ බං මට දරුවෝ මේ පිරිමි දරුවෝ ඇත්තෙත් නැහැ. දුවලා දෙන්නෙක් මට ඉන්නේ. නංගිලා කොහොමද තාත්තේ? ඇයි තාත්තේ මට ඔහොම මේ කරන්නේ? දරුවට ලොකු වැරදීමක් තාත්තේ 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 එහෙම කරන්න අනේ විකාර කරන්න එපා තාත්තේ, මිනිස්සු බලන් ඉන්න එපා මේ තාත්තේ එපා එපා දරුවෝ එපා. අනේ තාත්තේ මම ශාලි තාත්තේ තාත්තට මතක නැද්ද තාත්තේ? මොකක් හොඳ මොකද වැරදීමක් කියලා තාත්තා ඉස්ස පොඩි කාලේ තාත්තයි මයි තැඹිලි බිව්වේ. කාර් කතා කරන්නේ තාත්තේ යන්න එපා තාත්තේ. කාර්. තාත්තේ.